ඔබ ආයතනයක හිමිකරුවෙක්ද? නැත්නම් රෙක්රූට්මන්ට් කටයුතු භාරව ක්‍රියා කරන නිලධාරියෙක්? එහෙනම් පොඩි වෙලාවක් අරගෙන මේක අහන්න. ඕනම ආයතනයක හොඳ සේවකයෙක් ඉවත් වෙන්න පුළුවන්. නැත්නම් ව්‍යාපාරයේ වර්ධනය වන විට අලුත් රෙක්රූට්මන්ට් එකක් කරගන්න වෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. නමුත් කවුරුත් වැඩියෙන් කතා නොකරන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඒ තමයි රෙක්රූට්මන්ට් එකට ගන්නා කාලය. ජොබ් සයිට් එකක වේකන්සි එකක් දැම්මොත් දවස් 7ක් 14ක් යයි. නිවුස් පේපර් එකක දැම්මොත් අඩුම දවස් 7ක් යයි. නමුත් ඒ වගේම ලැබෙන රිසල්ට් එක ගැන 100%ක් ෂුවර් වෙන්න පුළුවන්. ඇප්ලිකේෂන්ස් ගොඩක් ලැබෙනවා. නමුත් ඒවා රෙලෙවන්ට්ද? ෂෝට් ලිස්ට් කරගන්න, ඉන්ටර්විව් ඇරේන්ජ් කරන්න, ඩිසිෂන් එකක් ගන්න තවත් කාලය යනවා. මේ අතරතුර වර්ක් ලෝඩ් එක ටීම් එකට වැඩි වෙනවා. ප්‍රොඩක්ටිවිටි අඩු වෙනවා. ක්ලයන්ට් සැටිස්ෆැක්ෂන් එකට බලපානවා. බිස්නස් ග්‍රෝත් එක පසුබසිනවා. රෙක්රූට්මන්ට් ඩිලේ එකක් කියන්නේ වේකන්සි එකක් පමණක් නෙවෙයි. ඒ ඔබේ ව්‍යාපාරයේ ග්‍රෝත් එකට බ්‍රේක් එකක්. ඉතින් මේ ගැටලුවට ප්‍රැක්ටිකල් විසඳුමක් තියෙනවා. www.projobs.lk. projobs.lk කියන්නේ සාමාන්‍ය ජොබ් සයිට් එකක් නෙවෙයි. එය එම්ප්ලොයර්ස්ලාට වේගයෙන් සහ නිවැරදිව කැන්ඩිඩේට්ස් හොයාගන්න නිර්මාණය කරපු ප්ලැට්ෆෝම් එකක්. වේගවත් රෙක්රූට්මන්ට් ප්‍රොසෙස් එකක්, රෙලෙවන්ට් කැන්ඩිඩේට්ස්. කාලය ඉතිරි කරගන්න පුළුවන් ස්මාර්ට් සොලියුෂන් එකක්. බිස්නස් එකට අවම බාධාවක්. ඔබේ ආයතනයේ ඊළඟ රෙක්රූට්මන්ට් එකට projobs.lk සමග එකතු වෙන්න. තිරයේ දිස්වන අංක හරහා කෝල් හෝ WhatsApp message එකක් දාන්න.